දිල්නි පූර්ණිමා බදුල්ල මධ්‍ය මහාවිද්‍යාලයේ මගේ දිස්ත්‍රික් රැන්ක් එක 1. මෙතනින් ඉදිරියට කතා කරන මගේ සහෝදර සහෝදරියොත් මමත් අද සූදානම් වෙන්නේ අපේ A level අත්දැකීම් මොන වගේද, අපි කොහොමද A level විභාගයට සූදානම් වුණේ, අපි වැඩ කළේ කොහොමද, ඒ ගැන ඔයාලට කියන්න. එතකොට නංගිලා මල්ලිලා අපි විශේෂයෙන්ම කියන්න ඕනේ දැන් අපි වැඩ කරපු විදිය ඔයාලට ගැලපෙන්නත් පුළුවන් නොගැලපෙන්නත් පුළුවන්. එතකොට අපි කතා කරන දේවල් වලින් ඔයාලට ගැලපෙන දේවල් අරගෙන ඔයාලගේ ඉදිරි අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න කියලා අපි ඉල්ලා සිටිනවා. එතකොට ඉස්සලාම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අපි ඉස්සලාම A level වලට එනකොට අපිට තිබ්බේ කොවිඩ් කාලේ. එතකොට ඉස්කෝලේ තිබ්බේ ඔන්ලයින්. එතකොට මම නම් දිගටම ඒ ඔන්ලයින් සෙෂන්ස් වලටත් සහභාගී වුණා. ඒ වගේම ඉස්කෝලේ තියෙනකොට ඉස්කෝලේටත් ගියා. ඒ වගේම මම ඉස්කෝලේට ගිය එකෙන් මට ලැබුණු වැදගත්ම ප්‍රතිලාභ මොනවද කියලා හිතුවොත් මට ප්‍රැක්ටිකල්ස් ටික ඔක්කොම ඉස්කෝලෙන් කරගන්න පුළුවන් වුණා. ඒ වගේම මම වාර විභාගත් හැම එකම ලිව්වා. එතකොට ප්‍රැක්ටිකල් කරගන්න පුළුවන් වුණ එකේ වැදගත්කම ගැන කියනවා නම් අපිට ෆිසික්ස් වල කෙමිස්ට්‍රි වල හැම ප්‍රැක්ටිකල් වලින් අහන ප්‍රමාණය ගොඩක් වැඩි. බයෝ වලටත් ප්‍රැක්ටිකල්ස් අපි කරලා තියෙනවා. එතකොට තමයි අපිට සෑහෙන අවබෝධයක් එන්නේ මොකක්ද මේකෙන් වෙන්නේ. මේ ප්‍රැක්ටිකල් එක මේ සඳහා තමයි නිර්මාණය කරලා තියෙන්නේ කියලා. ෆිසික්ස් වල නම් සම්පූර්ණ ස්ට්‍රක්චර්ඩ් පේපර් එකම එන්නේ ප්‍රැක්ටිකල් වලින්. ඒතර එහෙම වුණාම අපිට වැඩි ලකුණු ප්‍රමාණයක් එකතු කරගෙන හොඳ ලකුණකට යන්න පුළුවන්. අපි ප්‍රැක්ටිකල් වල හොඳ අවබෝධයක් තියෙන ළමෙක් නා. ඒ වගේම පේපර් එකට අපි මේ පේපර් එක ලියන විදිහට මුණ දීලා තියෙනවා නම් අපිට A level විභාගයට ගියාම තවත් වාර විභාගයක් ලියනවා වගේම තමයි දැනෙන්නේ. ඒ හින්දා ඒ අත්දැකීම ලබා ගන්න අපි වාර විභාගයටත් මුණ දීලා තියෙන එක සෑහෙන වැදගත් වෙනවා. මේ නිසා අපි ඉස්කෝලේට යන එක ගොඩක් වැදගත්. ඒ හින්දා සාමාන්‍යයෙන් ඉස්කෝලේ තිබ්බ හැම දවසකම මම ඉස්කෝලේට ගියා. ඒ වගේම ඔන්ලයින් සෙෂන්ස් තියෙන කාලෙත් හැම එකකටම නොවරදවාම සහභාගී වුණා. ඒ වගේම මම කියන්න ඕන කාලේ නිසා අපිට සැරෙන් සැරේ ලොක්ඩවුන් වෙනවා. එතකොට අපි වැඩ කරගෙන ආපු ඒ ෆ්ලෝ එක එකපාරට නැති වෙලා යනවා වගේ වෙනවා. හැබැයි ඉස්කෝලේ ගියාම අපිට අර අනිත් ළමයිනුත් වැඩ කරනවා. එතකොට අපිට වැඩ කරන්න හිතෙනවා. ඒ නිසා සාමාන්‍යයෙන් ඉස්කෝලේ යන එක නම් සෑහෙන වැදගත් A level කාලේ. ඒ වගේම දැන් එතනින් එහාට ගිහිල්ලා මම විෂයන් 3ට වැඩ කරපු ගැන ඔයාලට කියනවා නම් ඉස්සෙල්ලාම අපි ෆිසික්ස් ගමු. ෆිසික්ස් ගැන කියනවා නම් මම සාමාන්‍යයෙන් වැඩි පාඩම් කරන්න කැමති කෙනෙක් නෙමෙයි. එතකොට මම ගොඩක් කරේ ෆිසික්ස්. ෆිසික්ස් වලත් මම කරේ ගණන් හදන එක. ගොඩක් පොතේම බලාගෙන පාඩම් කරන්න වගේ ගියේ නැහැ. ගොඩක් ගණන් හැදුවා. එතකොට දැන් මම ඉස්කෝලේට යනකොට උනත් තව පේපර් එකක් අමතරව අරන් යනවා නිකන් ඉන්න වෙලාවට ඒක හද ඉන්න. එතකොට ඒ වගේ මම සාමාන්‍යයෙන් ගණන් හදන එක නම් සෑහෙන කරා. හොඳටම ප්‍රැක්ටිස් කරා. ඒ වගේම මගේ යාළුවොත් මාත් එක්ක එකතු වෙලා ගණන් හැදුවා. එතකොට එක එක්කෙනාත් එක්ක සාකච්ඡා කරලා ගණන් හදපු ප්‍රමාණය ගොඩක් වැඩි. එතකොට එහෙම කරද්දී මම නම් පාඩම ඉවර වෙනකොට සාමාන්‍යයෙන් MCQ ටික අර වර්ගීකරණය කරලා තියෙන MCQ අරගෙන ඒ ටික සම්පූර්ණයෙන්ම ඉවර කරගන්නවා. එතකොට එහෙම කරද්දී මම සාමාන්‍යයෙන් දැන් ලබන සතියේ තියෙන පාඩම කලින් බලලා, ඒ කියන්නේ අපිට දැන් ගන්න පුළුවන් අපිට අතිරේක ක්‍රියාවීම් පොතක් අරගෙන ඒකෙන් අපිට ඊළඟ දවසේ කරන්න තියෙන පාඩම බලන්න පුළුවන්. ඒ පාඩම බලලා මට අවබෝධ වෙච්ච විදිහට මම අර MCQ ටික කරන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ ලබන සතියේ කරන්න තියෙන MCQ. ඊට පස්සේ සමහර ඒවා කරන්න බැරි වෙනවනේ. අපි ওই ටික එකතු කරලා තියාගෙන ඊළඟට ඉස්කෝලේට යනවා ඊළඟ පාඩම ඉගෙන ගන්න. ඒක ඉගෙනගෙන ඉවර වෙලා මම ආයෙ ඇවිල්ලා අර කරන්න බැරි වෙච්ච MCQ ටිකයි කරපු MCQ වල හරි වැරදි බලනවා. එතකොට අර තියරි කොටස ඉගෙන ගත්තට පස්සේ අපිට කලින් සිදුවුණු වැරදි ටිකත් හම් වෙනවා. ඒ වගේම අර කරගන්න බැරි වුණු ගණන් ටික කරගන්න පුළුවන් වෙනවා. ඒතර මම තනියම උත්සාහ කරලා ඉස්සෙල්ලාම මේ ගණන් ටික හදන්න බලනවා. හදිසියෙ බැරි වුණොත් මම යාළුවොත් එක්ක කතා කරනවා. එතකොට එකම ගාන අපි හැමෝම හදන නිසා එකම ගාන විවිධ පැතිකඩ වලින් බලන්න අපිට හැකියාව ලැබුණා. එතකොට එකම ගානෙන් එන්න පුළුවන් ගණන් විශාල ප්‍රමාණයක් කවර් වෙනවා. ඊට පස්සේ හදිසියෙවත් අපිට ඒ ගාන එහෙමත් හදා ගන්න බැරි වුණොත් අපි ගිහිල්ලා ටීචර් කෙනෙක්ගෙන් හරි සර් කෙනෙක්ගෙන් හරි අහලා ඒක කොහොමද හදන්නේ කියලා ඉගෙන ගන්නවා. ගොඩක් වෙලාවට අමාරුම ගානක් වුණත් මම තනියෙන්ම හදලා හරි උත්තරේ ගන්න උත්සාහ කරනවා. එතකොට අපිට අර තර්කන හැකියාව ටිකක් වැඩි වෙනවා. ඒ වගේම මම තව එකක් කරා විභාගේ ලඟ වෙද්දී සම්පූර්ණයෙන්ම සිලබස් එක තියෙන අර කම්ප්ලීට් නෝට් එක අරගෙන මම හිමීට බලනවා මොකක්ම හරි කරුණක් මට මතක නැද්ද මග හැරිලා ගිහිල්ලාද කියලා. ඉතින් එහෙම තිබ්බ කරුණු ඔක්කොම මම හයිලයිට් කරගත්තා. ඒකල ඒවා බුක්මාර්ක් දාලා තියාගත්තා. ඒ වගේම සමහර කරුණු මම වෙනත් කොළවල ලියාගෙන ඒවා නිතර බැලුවා. ඒ වගේම නිතරම අමතක වෙනවා වගේ කරුණු ටික මම ලියලා තියාගෙන නිතර බල හිටියා. මොකද දැන් මට හැමතිස්සෙම වැරදෙන්නේ ඒ ටිකනේ. ඒතකොට ඒවා ආය බැලුම ඒවා වැරදෙන්න තියෙන ඉඩකඩ එන්න අඩු වෙනවා.
එතකොට අර මම අන්තිමට තෝරගත්ත මග ඇරිලා වගේ තියෙන ඒවා පේපර්ස් වල තිබ්බ වැදගත් කියලා හිතෙන MCQs ඒ වගේම වැදගත් ප්‍රශ්න කියලා තියෙන ඒවා ටික වෙනම ෆයිල් එක දාලා තියාගත්තා. ඒකල අන්තිමට විභාගයට යන්න කලින් අර මැදින් එන අමතර දින දෙකක් දෙනවනේ අපිට නිවාඩු දවස්. ඒ දෙකේ බැලුවේ මම ඒ වගේ දේවල්. ඒ වගේම මම ෆුල් පේපර්ස් කියලා කරේ 19 20 21 පේපර්ස් 3. මේ ටික සම්පූර්ණයෙන්ම ෆුල් පේපර් එක කරා. ඒකල ඒකේ තියෙන වැරදි ටික මම රතු පැනෙල් ලියාගත්තා. මෙන්න මේ නිසා තමයි වැරදි කියලා. ඒතකොට ඒ වැරදි ටිකත් මම ආයෙ බැලුවා. ඊළඟට මම ස්ට්‍රක්චර් ටික කරේ ප්‍රැක්ටිකල් එකක් ඉවර වුණ ගමන් ඒ ප්‍රැක්ටිකල් එකට අදාළව තියෙන ස්ට්‍රක්චර් ටික මම වෙනම අර ප්‍රැක්ටිකල් එකත් එක්කම ලියා ගන්නවා. ඒකල ඒකට ලියන්න ඕන උත්තරෙත් ලියනවා. ප්‍රැක්ටිකල් එක කරලා ඉවර වෙලා ඒ ප්‍රැක්ටිකල් එක කරන්න යද්දී අපිට ආපු ප්‍රශ්න තියෙනවනේ. ඒවත් ප්‍රශ්න විදියට අර ප්‍රශ්නත් එක්ක මම ලියාගත්තා. ඒකල ඒකට උත්තරත් ලියාගත්තා ඒ පොතේම. එතකොට මේ ප්‍රැක්ටිකල් එකක් තියෙනවා. ඒකෙන් එන්න පුළුවන් ප්‍රශ්න ටිකත් මම මේ පොතේම ලියාගත්තා. එතකොට ඒ ප්‍රැක්ටිකල් එක අපිට විභාගයට ආවොත් එන්න පුළුවන් ප්‍රශ්න ටිකයි උත්තර ටිකයි ඔක්කොම මම එතනින් කවර් කරගත්තා. ඒ වගේම එසේ නම් මට මුල් කාලේ ඉඳන් කරන්න ලැබුණේ නැහැ. කියන්නේ මම MCQ වලට තමයි වැඩි අවධානයක් දුන්නේ මුල් කාලේ. අන්තිම කාලේ තමයි මම එසේ ටික ඔක්කොම කරේ. එතකොට ගොඩාක් පරණ එසේ වල ඉඳලා අලුත්ම එසේ වෙනකන් ඔක්කොම වගේ කරා. හැබැයි මට දැන් හිතෙනවා ඒව මුල් කාලේ ඉඳන්ම අර පාඩම ඉවර වෙනකොටම කරා නම් හොඳයි කියලා. ඒතර නංගිලා මල්ලාට තියෙන්නේ දැන් මේ මං කියන දේවල් වලින් ගන්න තියෙන දෙයක් අරගෙන ඔයාලගේ විදිහට ගැළපෙන විදිහට ගන්න ඒව යොදා ගන්න. එතකොට මම වෙනම ඒවට ෂෝට් නෝට් වගේ හදලා තිබ්බේ නැහැ. ওই විදිහට තමයි මම ෆිසික්ස් කරගෙන ගියේ. කෙමිස්ට්‍රි ගැන කියනවා නම් මම ෂෝට් නෝට්ස් හදලා තිබ්බා ඕගනික් වලටයි ඉනෝගනික් වලටයි කර්මාන්ත රසායනයටයි. අනිත් ඒවට නම් එහෙම වෙනම හැදුවේ නැහැ. හැබැයි මම මුලින් ඉඳන්ම කරගෙන ගියා පේපර්ස්. මුල් කාලේ ඉඳන් මට බයක් තිබ්බේ කෙමිස්ට්‍රි වලට. හැබැයි අන්තිම වෙනකොට ඒක නැති වෙලා ගියා. මුල් කාලේ මම පේපර්ස් කරපු විදිහේ පොඩි ප්‍රශ්න ටිකක් තිබ්බා. මම දැන් අන්තිම කාලේ වෙනකොට හදාගත්තේ උත්තරේ තෝරනකොට මේ උත්තරේ තෝරන්න හේතුව මොකද්ද කියලා මම එතනම ලියා ගන්නවා. එතකොට හදිසියවත් මට ප්‍රශ්නෙට උත්තරේ වැරදුනොත් මම එතනම රතු පැනෙල් ලියා ගන්නවා මෙන්න මේ නිසා තමයි මේ උත්තරේ වැරදුනේ. මේක තමයි හරියන උත්තරේ කියලා. එතකොට ඉනෝගනික් වලට නම් මම පාට දාලා මේ මතක තියාගන්න ඕන පාට සමීකරණ මේ ප්‍රතික්‍රියා ටික ඒ ටික ඔක්කොම ෂෝට් නෝට් ටිකක් වගේ හදලා තියාගත්තා. ඒ වගේම ඕගනික් වලට කරේ මම මුලින් ඉඳන්ම හදාගෙන තියාගත්ත පොඩි නෝට්බුක් එකක මෙන්න මේ ප්‍රතික්‍රියා තමයි මේවට අදාළව තියෙන්නේ කියලා. ඒකල ඒක මම හැමදාම යන්න කලින් ඒ අදාළ පාඩමට කලින් බලාගෙන ඒක මට මතකෙන් කියන්න පුළුවන්ද කියලා බලනවා. ඒ විදිහට තමයි මම කෙමිස්ට්‍රි වල ඕගනික් කොටස මතක තියාගත්තේ. ඕගනික් වල පටන් ගත්ත දවසේ ඉඳන් පොඩි පරිවර්තන ඉඳන් ලොකු පරිවර්තන යනකම්ම මම කරා හැම එකක්ම. ඒ වගේම පරිවර්තන වලට ගොඩක් ප්‍රැක්ටිස් කරා. එතකොට පරිවර්තන ඉක්මනට හිතනවා. වැඩි වෙලාවක් ඒකට ගත වෙන්නේ නැහැ. නැත්තම් පරිවර්තන හිතන්නම සෑහෙන වෙලාවක් ගත වෙන වෙලාවක් තියෙනවා. ඒකට ගොඩක් ප්‍රැක්ටිස් කරාම හැම වෙන්නේ නැහැ. ඒ වගේම කර්මාන්ත කොටසත් අතරින්න ගියේ නැහැ. ඒකටත් මම වගු වගේ හදලා තියාගත්තා. ඒවා ලොකුවට බිත්තිය ගහලා තියාගත්තා. නිතර බල හිටියා. එහෙම තමයි මතක තියාගත්තේ. විශේෂයෙන්ම ප්‍රශ්න වැඩියෙන් කරාම කෙමිස්ට්‍රි නම් හොඳටම මතක ඉන්නවා. එහෙනම් පුළුවන් තරම් පේපර්ස් කරන්න, වාර විභාග ලියන්න. ඒ වගේම පාස් පේපර්ස් ටිකත් මම අර ෆිසික්ස් වල වගේම වර්ගීකරණය කරපු විදිහට තමයි කරේ. ස්ට්‍රක්චර්ඩ් උත් ඒ විදිහටම කරා. එතකොට වෙන හොයාගත්ත පේපර්ස් උත් මේකට නම් කරා. ෆිසික්ස් වලටත් එහෙමයි. හම්බෙච්ච පේපර්ස් ඔක්කොම වගේ කරා. එතකොට බයෝ ගැන කියනවා නම් බයෝ තමයි මම ටිකක් අඩුවෙන්ම කරේ. මොකද මම බයෝ වලට වැඩිය කැමති නැහැ. මොකද පාඩම් කරන්න ගොඩක් තියෙන නිසා. හැබැයි පාඩම් කරන එක මුල් කාලේ ඉඳන්ම කරා නම් බයෝ එච්චර අමාරු වෙන්නේ නැහැ. මම බයෝ වලට පාඩම් කරන්න කැමති නැති නිසා තමයි මට ටිකක් ඒක කරන්න හිතෙන්නේ නැහැ වගේ තිබ්බේ. ඒ වුණාට මම කරේ පේපර් එකක් කරනකොට සම්පූර්ණයෙන්ම විවරණ ලියුවා ඒ ප්‍රශ්න වලට. ප්‍රශ්නෙට උත්තරේ තෝරන්න හේතු මොනවද කියලා ඒ පේපර් එකේම ලියපු වෙලාවලුත් තිබ්බා. විවරණයක් විදිහට ලියපු වෙලාවලුත් තිබ්බා. ඒ වගේම මේ විවරණ ලියන එකෙන් ස්ට්‍රක්චර්ඩ් වලට ලෑස්ති වෙන්නත් සෑහෙන්න හැකියාවක් ලැබුණා. ඒ වගේම රචනා ලියද්දී මම සාමාන්‍යයෙන් ප්‍රැක්ටිස් කරේ රචනා 5ක් ලියන්න. ඒ දෙන කාලය ඇතුළත. හැබැයි මම විභාගෙදී ලිව්වේ ප්‍රශ්න 4යි. එතකොට අපිට අර තෝරන්න යන වෙලාවෙ හැම විභාගෙදී යනවා. හැබැයි අපි අනිවාර්යයෙන්ම ලියන්න හිතාගන්නේ ප්‍රැක්ටිස් කරන්නේ. ඒ වගේ වෙලාවට මේ පහම ලියලා ප්‍රැක්ටිස් කරන එක විභාගයට ගිහිල්ලා හොඳට මුණ දෙන්න හේතුවක් වෙනවා. ඊට අමතරව මම මුළු පොතටම ෂෝට් නෝට්ස් ගෙහුවා දෙපාරක් විතර. එතකොට අර කරුණු වෙන් කරලා එළියට ගන්න ලේසි. නැත්තම් මම ෂෝට් නෝට්ස් යූස් කරේ නැහැ. හැබැයි මම ෂෝට්ස් හදලා තියාගත්තා. ඊට අමතරව මම කරා
ලොකුවට අමතක වෙන කරුණු ටික වෙනම ලියලා තියාගත්ත අනිත් විෂයන් දෙකට වගේම අර ෆයිල් 3ක් හදලා තියාගත්ත අන්තිම කාලේ මෙන්න මේව තමයි අමතක වෙලා තියෙන්නේ කියලා මුළු සිලබස් එකම බලලා හයිලයිට් කරලා ඒව වෙනම ලියාගෙන ෆයිල්ස් 3ක් හදලා තියාගත්ත අර විභාගයට කලින් අන්තිම වෙලාවේ බලලා යන්න. ඒ විදිහට තමයි කරේ. හැබැයි පාස් පේපර්ස් කියලා විශේෂයෙන්ම ෆුල් පේපර්ස් කරේ මම 19 20යි 21යි තමයි. මොකද අලුත් සිලබස් එකට ගැලපෙන්නේ ඒ ටික. එතකොට පරණ MCQ වල ඔක්කොම වගේ කරා. හැබැයි බයෝ වල නම් මේ විෂය නිර්දේශයට අදාළ ඒවා විතරයි කරේ. අනිත් ඒවා අයින් කරලා දැම්මා. එතකොට ඒකටත් මම වෙන පේපර්ස් ගොඩක් කරා. ඒව ඔක්කොම කරලා අපිට අර අමතක වෙලා තියෙනවා වගේ ඒවා වෙනම ලියාගෙන ඒවා සංවිධානය කරලා තියාගත්තා. ඊට අමතරව අර වගු පාඩම් කරගන්න මම කවි වගේ ඒවා හදලා තියාගත්තා. එතකොට අර අමතක වෙන ප්‍රමාණය අඩුයි. ආයෙ පාඩම් කරන්න ඕනේ නැහැ. කවියෙන්ම මේ සම්පූර්ණ දේවල් ටික මතක තියාගන්න පුළුවන්. ඒතර පොයින්ට්ස් මගහැරෙන්නේ නැතුව ලියා ගන්නත් පුළුවන්කම ලැබෙනවා. ක්‍රියාවලිය හැම සම්පූර්ණයෙන් ගැලීම් සටහන් වගේ හැදුවා. ඒ වගේම ව්‍යුහ වලින් ගොඩක් දේවල් මතක තියාගත්තා. පින්තූර ඇඳලා ඒ වගේ ක්‍රියාවලිය තමයි මම මතක තියාගන්න භාවිතා කරේ. එතකොට නංගිලා මල්ලිලාට කියන්න තියෙන්නේ මේත් කරපු ක්‍රමවේද සමහර වෙලාවට ඔයාලට හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලට ගැලපෙන හොඳම ක්‍රමවේදය ඔයාලා අනුගමනය කරන්න. මගෙන් ගන්න පුළුවන් දෙයක් තිබ්බනම් ඔයාලා ඒවත් අරගන්න. ඒ වගේම කිසිම වෙලාවක වෙලාව අපතේ යවන්න හදන්න එපා. ඔයාලට තියෙන හැම වෙලාවෙම යම්කිසි ඵලදායී විදියකට වැඩකට යොදා ගන්න උත්සාහ කරන්න. බයෝ වලටත් මුලින්දම පාඩම් කරගෙන යන්න. නැත්නම් අන්තිම වෙලාවේ පාඩම් කරන්න ඉතුරු කරගත්තොත් මොනවත් පාඩම් කරගන්න වෙලාව මදි වෙනවා, අමාරුයි කියලා හිතෙනවා. දිගටම පාඩම් කරගෙන ගියොත් එහෙම හිතෙන්නේ නැහැ. ඒකෙම යෙදිලා ඉන්න. දැන් ඔයාලට තියෙන පළවෙනි ප්‍රයොරිටි එක නිසා වෙන දේවල් ප්‍රයොරිටයිස් කරන්නේ නැතුව මේකටම අවධානය දෙන්න. ඒ වගේම ෆෝන් වලට එහෙම වැඩි කාලයක් වැය කරන්න යන්න එපා. සෝෂල් මීඩියා වල එහෙම ඒවට අවධානය දෙන්න යන්නේ නැතුව ඔයාලගේ අවධානය සම්පූර්ණයෙන් මේල් වල විභාගෙට තියාගෙන වැඩ ටික කරගෙන යන්න මුලින් ඉඳන් ඒ එක දිගට වැඩ කරගෙන ආවේ නැත්නම් අන්තිම වෙද්දී අමාරු වෙනවා. ඒ හින්දා එදිනෙදා දෙන වැඩ ටික සම්පූර්ණයෙන් ඉවර කරගන්න. අද වැඩ කරනවා කියලා හිතා ගන්න වැඩ ටික ඉවර කරන්නේ නැතුව ඊළඟ දවසට යන්න හිතන්න එපා. අද කරන වැඩ ටික එදාම ඉවර කරගන්න. එතකොට ඔයාලට ලේසි. එහෙනම් නංගිලා මල්ලිලා හැමෝටම මම සුබ පතනවා. අපිටත් වඩා හොඳ රිසල්ට්ස් අරගෙන ඔයාලගේ ඉදිරි අධ්‍යාපන කටයුතු සියල්ල සාර්ථක කරගන්න හැකියාව ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා. ස්තුතියි.